Enjoy. ආයිබෝන් සුබ දවසක් සියලු දෙනාට ප්‍රාර්ථනා කරගෙන අද විශේෂ ඉතාමත් වටිනාකමින් යුතු බ්ලොග් එකකටයි ඔයාලව සම්බන්ධ කරගන්නේ. ඉතින් මේ බ්ලොග් එක ශ්‍රී ලාංකික අපිට ගොඩාක් විශේෂ සහ වැදගත් වීඩියෝවක් වෙනවා. ඉතාලි ශ්‍රී ලංකා කන්සුල කාර්යාලය සහ ශ්‍රී ලාංකික ප්‍රජාව සියලු දෙනාම එකතු වෙලා මිලානෝ කයිරෝලි මේ ඓතිහාසික ඉතාමත් අලංකාර සංචාරක ස්ථානයක් පාදක කරගනිමින් අපි ශ්‍රී ලාංකික ෆෙස්ටිවල් එකක් දවස් දෙකක් පුරා මේ ස්ථානය පවත්වන්නට සූදානම් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එක තමයි අපි අද අරගෙන ඉන්නේ. ඉතාමත් අලංකාර ස්ථානයක සීරම විදේශිකයන්ට අපේ රටේ අලංකාරය, අපේ රටේ ඓතිහාසික ස්ථාන සහ අපේ සංස්කෘතිය පරිසරය අපේ කලාව යනතේ ඔවුන් අතර ප්‍රචරිත කරන අපේ රට සංචාරකින් වැඩිපුර ගෙන්වා ගැනීමේ අරමුණයි කන්සුල කාර්යාලය මගින් මේ වැඩසටහන ප්‍රථම වරට පවත්වන්නට සූදානම් කරලා තියෙන්නේ. ඉතින් ඒ අභිමානයෙන් යුතුව අපේ ශ්‍රී ලාංකික කම පෙරටු කරගෙන මේ වීඩියෝ ඇත් එක්ක එකතු වෙන්නට ඔයාලා සියලු දෙනාටම ආරාධනා කරනවා. Ringraziamo i ragazzi e gli insegnanti del Bloom International College per aver contribuito con le loro esibizioni meravigliose ad abbellire questa nostra giornata. Grazie. Baby.
Thank you.
Sri Lankan Festival එක ඉතාලියේ මිලානෝ වල කන්සුල කාර්යාලය සහ ශ්‍රී ලාංකික ප්‍රජාව සියලු දෙනා එකතු වෙලා සංවිධානය කරන ඉතාම සාර්ථක අද දෙවැනි දවසේ අපි වෙළඳ කුටියෙන් කුටියට ගමන් කරන අතරතුර අපි ආවා මේ විශේෂ වෙළඳ කුටිය වගේම මේ විශේෂ ස්ථානයක් වෙත අපි ගමන් කරනකොට අපිට මුණ ගැසුණා ඉතාමත් අත්දැකීම් තියෙන වගේම දරුවන්ට ශිල්ප සතර ලබා දෙන ආදරණීය ගුරුතුමියක් ලූම් ජාත්‍යන්තර පාසලේ ඇය සන්ධ්‍යා ගුරුතුමිය අපිට කැමති දැනගන්න ගුරුතුමියනි අපේ මේ ශ්‍රී ලංකන් ෆෙස්ටිවල් එක ගැන වගේම අපේ බ්ලූම් ජාත්‍යන්තර පාසලේ සහයෝගයෙන් දරුවන් මේ ආකාරයට හැඩගැන්ලා ඉන්නවා ඉතින් අදහසක් කියමු ඒ ගැන අයිබෝවන් ඔබට මට අවස්ථාවක් ලබා දීම ගැන ස්තුතියි ඇත්තෙන්ම අද ශ්‍රී ලාංකිකයන්ට අලුත්ම දවසක් අපි ඊයේ දවස පුරාම මෙතන ගැවසුණා පාසලේ ඇත්තෙන්ම ගුරු භවතෙක් වශයෙන් අපේ දරුවන් රැගෙන අපි මේ උත්සවයට සහභාගී වුණා අපේ විවිධාකාර නාට්‍ය දර්ශන එතකොට නැටුම් හැම දෙයක්ම අපි රංග දැක්කෝ ඊයේ දවස පුරාම ඒත් එක්කම අපේ දරුවන්ව නියෝජනය වෙන ශ්‍රී ලංකාවේ වලව්ව එහි ගුණ භාණ්ඩත් සමගින් අපේ නිලමේ ඒත් එක්කම අපේ උඩරට මනමාලි සහ දූ පුතු දෙදෙනාව අපි නියෝජනය කරලා අපේ විදේශිකයන්ට අපි අද පෙන්වනවා මේ විදියට අපේ ලංකාවේ පැරණි මුතුන් මිත්තන් ඉඳලම ශ්‍රී ලංකාව පුරාම උඩරට වලව්වක් කොහොමද අපි පවත්වාගෙන ගියේ ඒත් එක්ක මේ වලව්ව තුළ තියෙන දුක බාණ්ඩ මොනවද විදියේ විදු සිතුවම්ද අපේ බිත්ති සැරසිලි වල තිබුණේ ඒත් එක්කම අපේ අපි අනින ආභරණ ඒ දේවල් හැම දෙයක්ම අපි පෙන්වන්න තමයි මේ විදියට අපේ දරුවන්ව නියෝජනය කරේ මෙතන ඉන්නවා මාල හතින් සහ තැල්ල දමලා තාමත් අලංකාරව සැරසුණු දියණියක් උඩරට මනාලියක් විදිහට ඒ වගේම නිලමේ ඇඳුම ඇඳගත් පුතෙක් ළමා සාරියෙන් සැරසුණු දියණියක් සහ
විද්‍යාතිකයන් මෙන් සැරසුණු පුතෙක්. ඉතින් ගුරුතුමනි අපි දැක්කා ගොඩාක් විදේශිකයෝ ඇවිල්ලා මේ ස්ථානෙට මේ දරුවෝ සමග ඡායාරූප ගන්නවා. මොකද්ද ඔවුන්ගේ අදහස උනේ අපේ? ඔවුන්ගේ අදහස උනේ ඇත්තෙන්ම දැක්ක ගමන්ම යාලා අතිශෝක්තියට පත් වුණා. එයාලා අර නොදකපු දෙයක් දැක්කාසේ එයාලගේ හැම සිනා මූණකින්ම අපිට පෙන්නුනේ. එයාල මේ ඇඳුම් කට්ටලේ ගැන ඇත්තෙන්ම ප්‍රශ්න ඇවිල්ලා අපේ මොකක්ද මේ විදියට ඕ ශ්‍රී ලංකාවේ මේ විදියට එයාල හැමෝම මේ යාල සමග ඉඳගෙන ඡායාරූප වලට පෙනී සිටියා. ඒකෙන් අපිට හැඟුණේ එයාල අපේ සංස්කෘතිය එයාල ඒ ගැන දැනගන්න එයාල කැමති ගොඩක් දේවල්. ඒත් එක්කම මේ මේ අවස්ථාව එයාලට ලොකු පිටුවහලක් වුණා මේ දේවල් දැනගන්න. ඔව් අපි දැන් ඒකට අපිට ලොකු සතුටක් ඒක අපි දන්නවා ඔබතුමිය වසර ගණනාවක් තිස්සේ මිලානෝ නගරයේ තුල ජාත්‍යන්තර පාසල බ්ලූම් ජාත්‍යන්තර පාසලේ දරුවන්ට සිත්සතර ලබා දෙන ආදරණීය ගුරු මවුතුමිය. ඉතින් ගුරුතුමියනි මොකද හිතන්නේ මේ ශ්‍රී ලංකන් ෆෙස්ටිවල් එක පළවෙනි වතාවට මේ අපි මිලානෝ අපි ලාංකිකයන් එකතු වෙන්නේ මේ වගේ අභිමානයකුත් සමග? එතෙම මිලානෝ කොන්සුල ජෙනරල් තුමියට හද පතුලෙන්ම ස්තුතිවන්ත වෙනවා මේ වගේ උත්සවයක් සංවිධානය කිරීම ගැන. දරුවන්ට ඇත්තෙන්ම අර යාලා පොතපතට හුරු වෙච්ච පන්ති කාමරේට හුරු වෙච්ච ඒ තුලින් නිදිලා මෙතන අර තමන්ගේ දක්ෂතාම් පෙන්නලා ඒත් එක්කම නිදහසේ යවසෙන්න මෙයාලට අවස්ථාවක් මේක හම්බුණා. එයාලත් නොදන්න දේවල් ඇත්තෙන්ම දැනගත්තා. ඇත්තෙන්ම සමහර මේ දූ පුතුන් මේ දෙදෙනා වුණත් දැනගන්න ඇත්තේ නිල මැඳුම කියන්නේ මේක මේ මාලහත මේකයි මේ විදියට මෙයාලටත් ඒක ලොකු අත්දැකීමක් වුණා. අනිත් අයට දැන් අපේ තියෙන අනිත් ස්ටෝර්ස් වලට ගිහම ඒ හැම විස්තරයක්ම එයාලට අලුතෙන්ම දැනගන්න අවස්ථාවක් හම්බුණා. අනිවාර්යෙන්ම. ඉතින් මේ අදහස් අපිට ලබා දුන්නු ඔබතුමියට අද දවසේ මේ කාර්ය බහුලත්වයේ මැද. ඉතින් මේ අදහස් ටික ලබා දීලා අපිට මේ බ්ලොග් එකට එකතු වුණාට සන්ධ්‍යා ගුරුතුමියට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. වගේම දරුවන්ට අධ්‍යාපනය ලබා දෙන ඔබතුමියට චිරාත් කාලයක් හැකි වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හැම දෙනාටම ගොඩක් ස්තුතියි. ආයිබෝවන්. ආයිබෝවන් දුවට පුතාටත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා බ්ලොග් එකට එකතු වුණාට. Lankavi vidiyetum insomma ci sono anche dei siti in cui si possono tracci dell'umanità che Alipetia bellezza come la stessa Sicilia di 125.000 anni fa.
dale, dale. Se lo è l'origine del mito del paradiso terrestre, il posto che gli ha suggerito lui. Alankar Ketra
sì, è più tardi. Vuoi farmi vedere? Oh, quella è la Sri Lankan festival එකට night අපේ දේශීය ආහාර කටට රසට කන්න මේ වගේ කෑම store ගොඩක් තියෙනවා. Maiale pollo. Hari, api gatta coklat biskuit teka kapi deng ya nama. Yang kita hadapi kini.
Hanno proprio questo palco con questi costumi colorati. Thank you.
Dai ragazzi, il soffritto, su. È un po' la ecco. Carote, olio, cipolla? Sedano, bravo, okay, giusto, bravo, giusto. Bravo, bravo. Ok, passiamo alla prossima domanda. Forse è facile? No, sì, è facile. Come si chiama l'inno italiano? Non so a chi darlo per... Sì, dai, bambino. Il bambino. Il Fratelli d'Italia. No, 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 io come si chiama? Vai, la ragazza lì. L'inno di Mameli. Ok, ti abbiamo sentita, è giusto, l'inno di Mameli. Brava. Invece per gli italiani, sapete nominarmi qual è il ponte più famoso dello Sri Lanka? Per alzata di mano, vi ricordiamo che c'è in palio anche un piccolo regalino, eh? Italiani, per favore, finora gli sri lankesi hanno risposto benissimo, non facciamo una figuraccia, vi prego. È giusto, è giusto. Cosa hanno detto? Sì, è giusto. Ok, bravo. Un bravo. Premio. Nick Kollu Ranavaramai. දෙන්නේ කළුතුරු ආඩතෝට තැවිලි පොට්ටනේ තැවිලි පොට්ටනියක් තියෙනවා මෙතන මේ අපි මේ ආවේ ශ්‍රී ලංකා ෆෙස්ටිවල් එකේ තියෙන ආයුර්වේද අපේ හෙළවෙදකම් පිළිබඳව විදේශිකයන් හඳුන්වා දෙන කුටියට. ඉතින් මෙන්න මේ බෙහෙත් තෙල්, නිකතලු, එතකොට ඖෂධීය පාන වර්ග සියල්ලක් මෙතන තියෙනවා. ඇත්තටම මේ අපි මේ උත්සාහයක් දරනවා යුරෝපයට හෙළ වෙදකම, දේශීය වෙදකම, ආයුර්වේදය කියන්නේ මොකක්ද කියලා මේ ජාතියින්ද පෙන්වන්න. මෙතනදී අපි හොඳ තැනක ඉන්නවා. හොඳ වෛද්‍ය ක්‍රමයක් අපිට තියෙනවා. ඒ කියන්නේ අතුරු ආබාධ වලින් තොරව ඔපරේෂන් එකකට යන්නේ නැතුව ගොඩක් වේදනානාශක සල්ලිගත කරගන්න නැතුව පහසුවෙන් කරගන්න පුළුවන්. පහසුවෙන් කියන්නේ බෙහෙත් හදන එක නම් පහසු නෑ. නමුත් බාහිර ප්‍රතිකාර වලින් ලොකු දෙයක් කරගන්න පුළුවන් ක්‍රමවේදයක් අපේ තියෙනවා. ඒ වගේම ආයුර්වේදයේ හා වෙදකම් වල සඳහන් වෙනවා ලෙඩක් වුණාම කරන්න ප්‍රතිකාර ක්‍රමවේදයක් ලෙඩක් හැදෙන්න කලින් කොහොමද සමාජයේ නිරෝගීතාවයේ පවත්වාගෙන යන්නේ කියන එක මේ අපේ ආයුර්වේද තුල මනාව සඳහන් කරනවා. එතකොට සාමාන්‍ය කෙනෙකුට තමාගේ කොහොමද මේ ශරීරයේ නිරෝගීව ලෙඩක් නැතුව පවත්වාගෙන යන්නේ කියන එක තුල කතන්දර ගොඩාක් තියෙනවා. උදේ නැගිටින වෙලාවෙන්දම රාත්‍රියේ නිදාගන්නකම් දවස තුල කරන දේට අපි දිනචර්යාව. ඒකෝ රැයට කොහොමද අපි රාත්‍රියේ ගත කරන්නේ? එතකොට අපි මේ ඍතුව තුල මේ වින්ටර් එක සමයක මේ කොහොමද අපි ඍතුව ගත කරන්නේ? මොනවද කරන්න ඕන, කන්න බොන්න ඕන, අඳින්න ඕන දේවල් ඒ ඍතුව තුල වෙනස් වෙනවා. ඒකෝට අපි මේ දේවල් හොඳට හරියට අපි අවබෝධයෙන් කරනවා නම් පුළුවන් විදිහට තමාගේ නිරෝගීතාවය පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් අපි යුරෝපා ජාතීන්ට අපි ආයතන ගොඩක් සමීපයි අපේ වෙදකම්. නමුත් අපි උත්සාහ කර මේ විදේශිකයන්ට මේ දේ අපේ දේ ගැන දෙන්න තමයි උත්සාහය. ඒකට අපි අපිට තියෙන ඖෂධ මහා ගොන්නෙන් බොහොම ස්වල්පයක් ගෙනල්ලා තියෙනවා. දශමයකට වඩා ඖෂධ වගේ අපි මෙතන පෙන්වන්න උත්සාහ කරනවා. මෙතන තියෙන නිෂ්පාදන ඖෂධ අපේ ආයුර්වේද සංස්ථාවේ ප්‍රසිද්ධ ආයුර්වේද වහරක, එතකොට ඒ වගේ නිෂ්පාදන කරන ආයතනවල ප්‍රමිතින් ඖෂධ අපිට පහසුවෙන් ගන්න පුළුවන් ඒවා ගැන අපි සඳහනක් කරනවා. ඒ වගේම අපිට සාමාන්‍ය බෙලි මල් ටිකක්
runner ayam musa kohomada me tea bag ekak hadiyata minissunta denna ona vidhiya me display karala tiyenne etukota me tiyena ape aushadha tika etukota metana tiyena metana tiyena rupalavanya patte pawichcha apita tiyena ape atheete rupalavanya tiyene ek aaye apita atuwati ka one ne raja kale ape raja kumarikama raja bisowaru tamage rusapuwa karapu dewal ha apita apita pawajana suhandu එතකොට අපිට තියෙන ඔය වැල්මදට ඕඹ කහ ඔව හදාගෙන කරන රූපලාවන්‍ය ක්‍රමවිත අපිට ඕල් තරම් තියෙනවා. ඉතින් මේ ඒ ගැන පොඩි සඳහනක් කරන්නත් එක්ක මේ දේවල් තුන අපිට තියෙන කැඩුම් බිඳුම් හොඳ වෙදකමක්. ඒ සම්බන්ධයෙන් පොඩි සමාදීමක් කරන වගේම අපිට මේ තියෙන තෙල් බෙහෙත් ගන්න. ඒක පංචකර්ම ප්‍රතිකාර කරන්න කැමති කට්ටියට හා ඒ රෝග වලට අවශ්‍ය කරන ප්‍රතිකාර ක්‍රමවේදයන් කරන්න එක අපිට ස්ටීම් බොක්ස් එක තියෙනවා. එතකොට මේ චිරෝදාර මේ වහන්න මේ තියෙන දිය වලින් අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. පංචකර්ම ප්‍රතිකාර වලදී උපූර කර්ම ගැන අපි කතා කරනවා. රෝගියා සූදානම් කරන්න කොහොමද කියලා. ඒවට අවශ්‍ය කරන දේවල් මේවා පාවිච්චි කරලා තමයි අපි මේ වගේ දේවල් කරන්නේ. ඉතින් මම හිතනවා අපි මේ ගත ව්‍යායාමයේ සාර්ථකයි ගොඩක් දේශිකයන්ගේ ප්‍රශංසකට ලක් වුණා. ඔබතුමීටත් ගොඩක් ස්තුතියි මේ සම්බන්ධයෙන් උනන්දුවක් දක්වලා අපේ දේ අගයන්නට මෙතන පැමිණීම ගැන අයිබෝ. ඉතින් අපේ හෙළ වෙදකම ආයුර්වේද වෙදකම විදේශිකයන් අතර ප්‍රචලිත කරන්නට වෛද්‍යතුමන් දරන උත්සාහය සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. වෛද්‍යතුමනි ඔබතුමගේ නමත් කියන්න මේ සේවය අපිට මුළු ඉතාලිය පුරා ව්‍යාප්ත කරන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් නමත් සඳහන් කරන්න. මගේ නම නීල් ජයකොඩි. මගේ වෛද්‍ය ඇතුළෙන් මම පවත්වාගෙන යනවා මිලානෝට කිට්ටුව කොර්මානෝ කියන නගරේ. බොහොම නිස්කලංක හොඳ වාතාශ්‍රයෙන් පිරිච්ච නගරයක්. දුරකථන අංකය අවශ්‍ය නම් දුරකථන අංකය කියන්න මම 32 99 16 27 90 32 99 16 27 90 දුරකථන අංකයට ඔයගොල්ලන් කතා කළොත් බෙහෙත් කරගන්න හා මොන හරි දෙයක් දැනගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට කතා කරලා වෙලාවක් අරගෙන ඉන්න පුළුවන්. එතකොට වෛද්‍යතුමනි අතුරු ප්‍රශ්න දෙව නාඩි බලලා වෙදකම් කරන්න කැමති. අපි ඇත්තටම අපි පටන් ගන්න ඉතින් කියන්නේ අපි නාඩි ශාස්ත්‍රය තමයි අපේ ප්‍රධානම වෙදකම. කෙනෙක් ආවම අපි නාඩි බලලා එයාගේ ශරීර දෝෂ තත්ත්වය අනුගමන තමයි අපි ප්‍රතිකාර පද්ධතිය යොදන්නේ. ඉතින් ඒකින් අපි අපේ තියෙන ප්‍රධානතම රෝග විනිශ්චය ක්‍රමවේද තමයි නාඩි ශාස්ත්‍රය. එතකොට වෛද්‍ය පරීක්ෂණ වලට යන්නේ නැතුව අපිට මුල් අවස්ථාවේදී රෝගී පරීක්ෂාව කරගන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි නාඩි පරීක්ෂාවේ තියෙන්නේ. එතකොට අපි ඒ කෙනාට ගැළපෙන බෙහෙත් ඖෂධ යොදන්න නාඩි ශාස්ත්‍රය වැදගත් වෙනවා. මොකද හැමෝගෙම ශරීරය එක වගේ නැහැ. හැමෝටම එකම බෙහෙත හරියන්නේ නැහැ. ඒතර වෛද්‍යමනි දැන් විදේශිකයන් අතර කොහොමද අපේ මේ වෙදකමට තිරිල්ලුම අද අපි මේ ශ්‍රී ලංකන් ෆෙස්ටිවල් එක ඊයේ දවසේ අද දවසේ දවස් දෙක පුරාම තියෙනවනේ. ඒතර ඉතාලි ජාතිකින් වගේම තවත් විදේශීය ජාතිකින් මෙතනට පැමිණුණා. කොහොමද අපේ හෙළ වෙදකමට ආවේ දර තිරිල්ලුම? ඇත්තම දැන් මෙතනට මේ කයිරෝලි පාර්ක් එක කියන්නේ එක එක රටවලින් සංචාරකයන් පැමිණෙන ස්ථානයක්. දැන් මට අද ආජන්තිනා කට්ටිය හම්බුණා. ඒගොල්ලන් තව රටවල් කීපයක් කට්ටිය හම්බුණා. ඒගොල්ලන් ඇත්තට මගෙන් බෙහෙත් වගේ පුත් ඒගොල්ලන් ලෑස්ති කරගත්තා විශේෂ ලෙඩවලට. එක්කෙනෙක් හෝමියෝපති කරන එක්කෙනෙක්. ඒගොල්ලන් ආහාර ලොකු කම්පැනි එකක් නිෂ්පාදනාගාරයක් කරගෙන යන කෙනෙක්. ඉතින් ගොඩක් සතුටු වුණා. මොකද එයාගේ නෝනට පිළිකාවක් තිබිලා පියුරු පිළිකාවක් තිබිලා ඒකෙන් එයා බෙහෙත් අරගෙන යන ගමන් නමුත් ඒගොල්ලන් ඒ බෙහෙත් වලට ගොඩාක් අකමැති කියලා තමයි අද අපේ බෙහෙත් ක්‍රමවේදය ගැන උනන්දුවෙන් පටන් ගත්තා. ඉතින් දැන් මේ වගේ මේ පොඩි ස්ටෝල් එකකින් මේ වගේ රටකට ඒගොල්ලන් මේ ඇවිදින්න ඇවිල්ලා මේ දැකීම් වෙන එක පාත්තම ඒගොල්ලන්ට ආපු විශ්වාසය මම හිතන්නේ එක ලොකු දෙයක්. ඉතින් මම හිතනවා මේ යුරෝපා ජාතීන් මේ හොයනවා. මේ හොයන දේ තමයි අපි මේ පෙන්වන්න උත්සාහ කරන්නේ. අනිවාර්යෙන්. ඒ සොයන දේ අද සාක්ෂාත් කරගන්න මම හිතන්නේ මේ ලෝකේ පුරා දක්ෂ වෛද්‍යවරු විහිදලා ඉන්නවා. ඒගොල්ලන් එක එක රටවල් වල බෙහෙත් කරනවා. ඉතින් ඒගොල්ලන්ට ඒගොල්ලන් අධ්‍යක්ෂින් කියලා මම මගේ රටේ ගොඩක් දෙනා මම දැනුවත් කරනවා. පුළුවන් තරම් වෛද්‍යවරුන්ව මෙහාට ගේන්න. මොකද අපිට ලොකු දෙයක් මිනිසුන්ගේ ලොකු මනාවක් තියෙනවා මේ රටේ ඉන්න අයට අපේ වෙදකම අරගන්න. නමුත්
පහසුකම් සීමිතයි. ඉතින් ඒ සම්බන්ධයෙන් රජය හා ඒ අවශ්‍ය කණ්ඩායම් ලෑස්ති වෙන්න ඕනේ. ඉතින් එකතක අපේ රටටත් හොඳයි. අපි වෙදකමකට ලොකු පිනකුත් හම්බ වෙනවා කෙනෙක්ගේ රෝගයක් සුව කිරීම තුළ. විශේෂයෙන්ම මට කියන්න ඕනේ මම මෙම අද මෙම කාර්යය සාර්ථක කරගන්න සාන්ත ජෝසප් ජාතිඅන්තර පාසලේ දරුවන් 20 දෙනෙක් එකතු කරගෙන ඒගොල්ලන්ට මේ සම්බන්ධයෙන් දැනීම දෙලා ඒකත් ලොකු අත්දැකීමක් වුණා. මොකද අපේ මෙහි ඉපදෙන දරුවන්ට අපේ දේ ගැන දෙයක් ලබා ගන්න ඒගොල්ලන් තමයි ගොඩක් කලවට ගිහිල්ලා මේ අයට මේ පැහැදිලි කරන්නේ මෙන්න ආයුර්වේද මෙන්න ඖෂධ දී ඒකත් ලොකු දෙයක් වුණා. අමාරු ගොඩක් උදව් කරා සාන්ති ජෝසප් ජාතිඅන්තර පාසල විද්‍යාපති අතුළු දරුවන් 20 දෙනෙක් මේ සම්බන්ධයෙන් දායක. එහෙමනම් ඒ ආරම්භ කරපු දේ ඉදිරියටත් දරුවන් අතරත් මේ දේ ප්‍රචලිත කරලා තව දුරටත් විදේශිකයින්ට ඒ දේ ව්‍යාප්ත කරන්න ඒ දේ සාර්ථක වෙන්න වෛද්‍යතුමන්ට සර්ව ප්‍රකාරයෙන් මේ දේ ඉෂ්ට වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරන්න. මේ වෙළඳ කුටිය හැතෙම මේකේ තියෙන තාමත් වටින වෙළඳ කුටියක්. ඉතින් ඔබතුමන්ට නැවතත් කියන්න තියෙන්නේ සිරදේම අපිත් එක්ක එකතු වුණාට ගොඩාක් ස්තුතියි කියලා. ස්තුතියි. ශ්‍රී ලංකන් ෆෙස්ටිවල් එක දවස් දෙකක් පුරා ඉතාලියේ මිලානෝ වල කයිරෝලි මේ භූමියේ පැවැත්වෙනවා. විශේෂයෙන් විදේශීන් අතර අපේ දේ ප්‍රචලිත කරන්න. ඉතින් මිලානෝ වල අපේ දේ අපේ සංස්කෘතිය අපේ ළමයිට අධ්‍යාපනය ලබා දෙන ප්‍රමුඛ පෙළේ පාසලක් තමයි සෙන් ජෝසප් ජාත්‍යන්තර පාසල. පාසලේ විදුහල්පතිතුමන් අපිට මේ භූමියේ මුණ ගැසුණා. ඉතින් ඔබතුමන් මොකද්ද මේ ගැන දරන අදහස? දැන් බොහොමත්ම ස්තුතියි අපේ ස්ටෝල් එක ගාවට ආවට. අපි මේ සැරේ අපි පාසලේ දරුවෝ සමග එකතු වෙලා ආයුර්වේද ශ්‍රී ලංකාවට ආවේනික ආයුර්වේද වෙදකම ගැන ඉතාලි ජාතීන්ට යුරෝපීය ජාතීන්ට හඳුන්වා දෙන්න සහ ඒ හරහා ශ්‍රී ලංකාවට යුරෝපීය ජාතීන් කැඳවා ගැනීම තමයි අපේ පළවෙනි පරමාර්ථය. ඒ අතරේ අපේ පාසලේ විශේෂ දරුවෝ මේකට කැමති දරුවෝ පිරිසක් එකතු කරගෙන අපි මාසයකමාරකට වැඩි කාලයක් ඒ දරුවන්ට මේ පිළිබඳ අධ්‍යාපනය වෛද්‍ය නීල් හරහා ලබා දෙමින් මේ අතර සමහරට අපිට ඉන්න පුළුවන් ආයුර්වේදර කැමති ආයුර්වේද වෛද්‍යවරයෙක් වෙන්න කැමති අය එහෙම කෙනෙක්වත් හොයා ගැනීමේ අරමුණින් සහ මේක අපේ පරම්පරාවේ දෙවෙනි පරම්පරාවට අරන් යෑම එක අපේ තව එක අරමුණක්. ඉතින් මේ සේරම එක පහදු කරගෙන අද දවසේ අපි මෙතනට ඇවිල්ලා තියෙනවා මේ ස්ටෝල් එකත් එක්ක අපේ ආයුර්වේදේ සහ අපේ දරුවන්ගේ හැකියාවන් යුරෝපීය ජාතීන්ට සිංහල ජාතියේ වැදගත්කම ප්‍රෞඩත්වයේ අරගෙන යුරෝපීය ජාතීන්ට හඳුන්වා දෙන්න. කාර්ය බහුල මේ වෙලාවේ ඒ දරණ උත්සාහය ප්‍රයත්නය ඉතාමත් සාර්ථකව ඉටු කරන්නට ශක්තිය ධෛර්ය ලැබෙන්න දරුවන්ට තව තවත් අධ්‍යාපනය ලබා දෙන්න ඔබතුමන්ට ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා අපි මේ භූමියේ ඉඳන් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි මගේ බ්ලොග් එකත් එක්ක එකතු වුණාට. සිත රෝහණයේ රජදා රජ පුත්‍ර සිව රෞද්‍ර බුන්දි සවි මර්මතගා කර්ණා සුබේලු වෙන තත බාධක යානන සුනගණයේ වසවා රාක්ෂසේ රුණ ලෝහිත බන්දිත පුර පසයේ කිංගා ශාල ශාකල්ය මහරත්ය පත ශිව මජිම ಭವ ಭವ ಭಾನು ಬ್ರಹ್ಮಸ್ತ ಕಿಂ ಪುಲಃ
Api gula nawasi karena brosius, leaflets, okuma, tidak ada. Ini gula terus hari asal yang ini adalah Lanka atau India. Main atlet lagi, ilang ini season negatif. Oh, bagaimana Lanka ini? Api parisare, dona manusia tuh, api sanksi ke dewa kene. Mana di luar negeri nanti tiada ada hasil untuk para negara lembur. Main awas dekapura apa? Oh, terus Lanka lagi lagi yang Itali, Itali market segi dia, honda destination negara kegulung gula kasai, kar kari bahul parisare ini lagi. Jadi mereka ada bahulah bilang, mereka terus-terus apa nilai bahu dulu nih Dinesh Mahathir itu sih lupa kara bandar ini. Apa istilah itu? Pilih mana? Tawat-tawat. Dinesh ini nanti apa? Rata ke pilih bandar? Apa rata? Sanskriti, kalam, parisare, begini sih lupa. Biar apa kerana sih lupa kara bandar ini. Shakti, daire, level ini kalau kara sih kerana kita bawa main vlognya kita ikut tuh nanti. Behavi mes studio pilih. Okay, right. I born. Mage hite mudu ve nura hai gum heavy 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 meri ye nu be lage mage nete ha me ha gavi si hi baby ma hita langam davat na huru prema ka patal na rua nari man hari sukumali nu Gimana rekam temuna?
මොකද්ද දන්නවද සල්ලි සල්ලි Thank you.
malagin malagin paadu thamanava malagin malagin paadu thamanava kakkiri thalana tikkiri sinavai age gamana bimana nari lakavai kakkiri thalana tikkiri sinavai age gamana bimana nari lakavai kingini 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 kakavai kingini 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 kakavai. Yeah.
Un applauso ancora ragazzi. Grazie. Thank you.
ඔයාලට තියෙන්නේ දැන් ලංකාවේ පූජනීය ස්ථාන සහ ලංකාවට ආවෙනික සත්තු තියෙන මෙතන ඉන්නවා සාමාන්‍යයෙන් ලංකාවට ආවෙනික දිවියා එතකොට අර අලු වඳුරා වගේ සත්තු ඊට අමතරව බෞද්ධ සිද්ධස්ථාන කොටක් තියෙනවා දැනට ඒ ටික තමයි තියෙන්නේ මෙතන තියෙන අර ප්‍රමාණයත් එක්ක අපි යම් කිසි පොඩි ෆොටෝස් ප්‍රමාණයක් ඉදිරිපත් කරලා තියෙනවා කෙනෙකුට අදහසක් ගන්න ලංකාවේ මෙන්න මේ වගේ ස්ථාන තියෙනවා මේ වගේ වයිල්ඩ් ලයිෆ් කරනවා නම් ඒකට අදාළ ඒ වගේ දේවල් ටිකක් තමයි මෙතන තියෙන්නේ අද දවස අපේ කන්සුල කාර්යාලයත් එක්ක එකතු වෙලා කරන එක කියන කොට අද දවසේ අත්තම කාර්ය බහුල මොකද මම මෙතන මේකත් කරට ගමම ෆොටෝස් මොකද කන්සුල එකට අවශ්‍ය නිසා ෆොටෝස් ටිකක් ගන්න හරි අපි ඔක්කොමයි නම කියන්නකො බුද්ධික හෙන්නායි හරි එහෙනම් ගොඩක් ස්තුතියි අපේ රටේ අලංකාර දේවල් මේ විදියට කැමරාස රසු කරලා විදේශිකයන්ට බලන්න මේ ස්ථානේ තියෙනවා ඉතින් අපි සුබ පතනවා මේ කාර්යය ටිකට කරගෙන යන්න ලැබෙන්න කියලා අපි දැන් යන්නේ සිලෝන් කී ස්ට්‍රෝල් එකට Thank you. Thank you.
Samma Sambuddha Lokasmi Samma Sambuddha Te Namo දෙදිනක් පුරාවට මිලානෝ කයිරෝලි වල පැවැත්තු ශ්‍රී ලංකෙට් ෆෙස්ටිවල් එක අති සාර්ථක ලෙස මේ ආකාරයට නිමාවටපත් වුණා. ඉතින් ඒ සඳහා කන්සුල කාර්යාලයේ ජෙනරාල් තුමියතුරු කාර්ය මණ්ඩලයට දෙස් විදෙස් සියලුම දෙනාට අපි අපේ ප්‍රණාමය පුද කරනවා මේ ආකාරයෙන් අපේ දේ ලෝකයට ගෙන යන්නට උත්සාහය දැරීම සම්බන්ධව. අපේ කම අපේ දේ සෑමදාම පවතිවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. මම නීෂා.